ආයුබෝවන්. අද අපි ඔබට පෙන්නුම් කරන්නේ අවවාහක රෝගයෙන් පෙළෙන රෝගියෙකුට දීර්ඝ කාලයක් තිස්සේ අවවාහක රෝගයෙන් පෙළීම හේතු කරගෙන උරහිස ඉහළට ඔසව ගන්න බැරුව පවතින රෝගියෙකුට හොරිවිල වෙත ගෙදර මහරගම තුලින් වෛද්‍ය සඳුන් සේනානායක වෙද මහතාගේ මඟ පෙන්වීම යටතේ සිදු කරන ලද ප්‍රතිකාර වලින් අනතුරුව ඉතාම පහසුවෙන් උරහිස් සන්ධියේ චලනය නැවත ඇති කරගෙන අතේ ක්‍රියාකාරීත්වය මනා ලෙස වැඩි දියුණු කරගත් ආකාරය දැක්වීමයි මේ වීඩියෝවේ ඔබට දැන් බලා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. දැන් අත අර පැත්තට යනවා, ආපහු උස්සන්න. උස්සන්න. රයිට්, හොඳයි, රයිට්. පහත් දාන්න. අත උස්සන්න. පහත් දාන්න. උස්සන්න. රයිට්. ඔබටත් මේ ආකාරයෙන් සුවපත් වීමට අවශ්‍ය නම් ඔබත් අදම හොරවිල වෙත ගෙදර මහරගම වෙත පැමිණෙන්න. වෛද්‍ය සේනානායක මුදියන්සේලාගේ සඳුන් සේනානායක වෛද්‍යාචාර්යතුමා හමු වී ඔබේ සුවපත් භාවය ශල්‍ය කර්මයකින් කිසිදු අතුරු ආබාධයකින් තොරව ලබා ගැනීමට ඔබත් අදම හොරවිල වෙත ගෙදර මහරගම වෙත පිය නගන්න. සාමාන්‍යයෙන් 15 පාරක් විතර මෙහෙම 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 කරන්න. හරිද? තමන්ටම කරගන්න පුළුවන් දැන් මම පෙන්නපු විදිහට. හරිද? මෙතන මෙහෙම තද කරන්න. හරි? ඊට පස්සේ එන්න මෙතන. මෙතනයි මෙතනයි මෙතන. මේ ටික ඇල්ලුවා. හරිද මෙහෙම. ඒ ටික අල්ලලා ඉවරලා අත උස්සන එක අර විදිහට කරගන්න. එතකොට පහසු වෙන වැඩි. හරි. ඒ විදිහට අපි කරන්න. මෙතන ඔව් එතකොට පස්සේ මෙතන අර අතින් පුළුවන් නම් විතරක් මෙන්න මෙතන හරියට. ඔව්. මෙන්න මෙතන තමයි මෙන්න මේ මෙන්න මෙතන. හරිද? වෙන කොහෙවත් නෙවෙයි, කියන්නේ දැන් මෙතන අතන නම් පේනවනේ කොහොමද අතන? මෙන්න මෙතන නේ. මෙන්න මෙතන. එතන මෙහෙම කරන්න ඕන. ඔව් මෙතන මෙන්න මෙහෙම මෙන්න මේ විදිහට. හරි? ගොඩක් තද කරන්නේ නෑ. මම මේ හොරවිල වෙත ගෙදර පරණ කොට්ටාව පාර නාවින්න මහරගම 072 6 57 36 52. ඔබේ සුවපත් භාවය අපේ අරමුණයි. හොරවිල වෙත ගෙදර. හරි..